RDC YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියන්න යන්නේ තමන්ගේ යාළුවා තමන්ට තව WhatsApp message එක delete කරාට පස්සේ අපේ phone එකෙන් ඒක බලන්න කොහොමද කියලා. ඉතින් ඔයා මගේ channel එකට අලුත් එක්ක ඉන්න පල්ලේ තියෙන subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ Google Chrome එකට ගිහින් FM WhatsApp කියලා සර්ච් කරන එක. එතනදී ඔයාලට එන පළවෙනි link එක click කරන්න. ඊට පස්සේ පල්ලට ගිහින් download FM WhatsApp කියන එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් වෙයි. මේකේ පල්ලට යනකොට අපිට පෙන්නනවා download FM WhatsApp කියලා ආයෙත් ඒක තව පාරක් ක්ලික් කරන්න. එතකොට යටින් ඔයාලට download file details කියලා පෙන්නයි. ඒක ක්ලික් කරන්න. මෙතෙන් ඔයාලට බලා ගන්න පුළුවන් FM WhatsApp එකේ application එක download වෙනවා. දැන් download වෙලා ඉවරයි. දැන් ඒක උඩ ක්ලික් කරන්න. මෙතෙන්දී ඔයාලට මේ ඉන්ටර්ෆේස් එකේ ඉන්ස්ටෝල් කරලා බටන් එකක් පල්ලෙන් පෙන්නනවා. ඒ ඉන්ස්ටෝල් කරගන්න. දැන් ඔයාලට මේක ඉන්ස්ටෝල් වෙලා ඉවරයි කියලා පෙන්නනවා. එතන ඕපන් කියන බටන් එකක් පල්ලෙන් පෙන්නනවා. ඒක ක්ලික් කරන්න. මෙතනදී allow දෙන්න. allow දුන්නට පස්සේ මෙතන restore කියලා බටන් එකක් පෙන්නනවා. ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ agree and continue කියන එක දීලා ඔයාගේ WhatsApp number එක දෙන්න මෙතනට. දුන්නාට පස්සේ copy data කියන එක ක්ලික් කරලා next දෙන්න. මෙතනින් okay දුන්නාට පස්සේ මේක continue කියන එක දීලා allow දෙන්න. දැන් ඔයාගේ නම්බර් එකට මැසේජ් එකක් එයි. ඒ මැසේජ් එකෙන් මේක වෙරිෆයි කරගන්න පුළුවන් අපිට. ඊට පස්සේ මෙතන not now දීලා මෙතනදී ඔයා give permission දෙන්න. ඊට පස්සේ මෙතන restore දීලා මෙතන ඔයාගේ නම type කරන්න. ඔයාලට ඕන නම් උඩින් මේ profile picture එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ next දුන්නට පස්සේ මෙහෙම මේක load වෙන පෙන්නනවා. ඊට පස්සේ මෙතන මේ ඉන්ටර්ෆේස් එකේ යට close කියන දීලා මෙතන okay දෙන්න. ඊට පස්සේ ඔයාලට setting වලට ගිහින් permission එකක් දෙන්න තියෙනවා. setting වලට ගිහින් permission කියන එක ක්ලික් කරන්න. එතන contacts කියලා තියෙනවා. ඒක මේ ක්ලික් කරලා ඔයාලට මෙහෙම invite a friend කියන එකක් බලා ගන්න පුළුවන්. ඒකෙන් ඔයාලට message යවන්න පුළුවන් යාළුවන්ට.
මෙතන setting වල ඔයාලට ගොඩක් features බලා ගන්න පුළුවන්. මෙතනින් FM mode එකට ගියාට පස්සේ ඔයාලට මේ තව බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයාලා front style එක වෙනස් කර ගන්න පුළුවන්. මෙතන ඔයාලට කැමති එකක් දා ගන්න පුළුවන්. ඊට පස්සේ icon එක වෙනස් කර ගන්න පුළුවන්. ඔයාලට display වෙන wallpaper එකේ මම මේක දා ගන්නවා. ඊට පස්සේ ඔයාලට notification එකේ එන icon එකත් වෙනස් කර ගන්න පුළුවන්. ඒකත් මම මේ විදිහට වෙනස් කර ගන්නවා. අපහු back ගිහින් ඔයාලට තවත් features ටිකක් බලා ගන්න පුළුවන්. settings වලට ගියාට පස්සේ මෙන්න මෙහෙම ගොඩක් settings බලා ගන්න පුළුවන්. මෙතන privacy and security එකට ගියාට පස්සේ last screen එක freeze කරන්නත් පුළුවන්. මෙතනින්දී ඔයාලට anti delete messages කියන එකෙන් ඔයාලට මේ අනිත් අය delete කරපු ඒවා පෙන්වන විදිහට හදා ගන්න පුළුවන්. තවත් ඔයාලට ගොඩක් settings මෙතන බලා ගන්න පුළුවන්. මම හිතන්නේ මේක ඔයාලට ගොඩක් useful වෙනවා WhatsApp මේ normal WhatsApp app එකට වඩා. මේකේ ගොඩක් features තියෙනවා. මෙතනදී ඔයාලට WhatsApp chats ටික වෙනස් කරගන්න පුළුවන්. වෙනස් විදිහට. හොඳයි. මේක තමයි මගේ පළවෙනි YouTube වීඩියෝ එක. මේ වීඩියෝ එක හොඳයි නම් කමෙන්ට් එකක් දාලා කියන්න. මේ වගේ වීඩියෝ තවත් ඔයාලට ගෙන්න ගන්න ඕන නම් subscribe කරලා bell icon එක click කරන්න. සුබ දවසක් ඔයාලට.